අයිබෝවන් කියලා හැමදෙනාම පිළිගන්නවා I-TEC Electronic සිංහල channel එකට. අද ඔයාලට කතා කරන්න ගෙනල්ලා තියෙන්නේ මම AC service bag එකක්. අපි අද කතා කරන AC service bag එක වර්ග දෙකක් තියෙනවා. ඒ කියන්නේ 9000 BTU 12000 BTU කියන වර්ග දෙකට එක bag එකකුත් 18000 24000 කියන මොඩල් දෙකට තවත් bag එකකුත් විදියට බෑග් වර්ග දෙකක් ඔයාලට හඳුන්වලා දෙනවා. AC එකක් සර්විස් කරන්න පහසුවෙන්ම මේ බෑග් දෙක භාවිතා කරලා පුළුවන්. මෙතනදී ඔයාලට බෑග් එකත් එක්ක අමතර කොම්පොනන්ට්ස් ටිකක් හම්බ වෙනවා. මෙතනදී මේ බෑග් එකත් එක්ක මේ වතුර සීල් වෙන්න, ඒ කියන්නේ මැෂින් එකට අපි සර්විස් කරද්දී වතුර එළියට එන්නේ නැති වෙන්න වහගන්න පුළුවන් විදියට කොටස් කීපයක් හම්බ වෙනවා. ඒ වගේම ඩ්‍රේන් අවුට් එකට හෝස් එකක් හම්බ වෙනවා. මේ සර්විස් බෑග් එකකින් ඉතාමත් පහසුවෙන්ම AC එකක් සර්විස් කරන්න පුළුවන්. අපිට බලන්න ඉතා ලස්සනට මේ පැකින් එකකුත් දාලා අවිල්ලා තියෙනවා මේ සර්විස් බෑග් එකේ. ඒ වගේම කියන්න පුළුවන් මෙතනදී මේ සර්විස් බෑග් වර්ග දෙක තෝර ගැනීමේදී මම කලින් සඳහන් කළ 24 BTU ඒ වගේම 9000 BTU කියන වර්ග දෙකට එක බෑග් එකකුත් 18000 BTU 24000 BTU කියන වර්ග දෙකට තවත් බෑග් එකකුත් විදියට ඔයාලට මේ බෑග් වර්ග දෙක මිලදී ගන්න පුළුවන්. අපි අද කතා කරන්නේ මෙන්න මේ 565 කියන එකත් 562 කියන වර්ග දෙකෙන්ම තමයි ඔයාලට අද මේ වීඩියෝ එක කරලා තියෙන්නේ. මේ දෙකම එක වර්ගයේ වගේ. නමුත් සයිසස් දෙකක් තමයි තියෙන්නේ. ඒක මතක් කරන්න ඕන. ඒ වගේම මේකෙත් එක්ක ඔයාලට ඩ්‍රේන් හෝස් එකක් හම්බ වෙනවා. මේ ඩ්‍රේන් හෝස් එක පුළුවන් ඔයාලට පොඩි බූලියකට ඒ සර්විස් කරලා ඉවර වෙන වතුර ටික ඒ බෝලියට ගන්න, ඊට පස්සේ පහසුවෙන් ඉවත් කරන්න පුළුවන්. මේ විදිහට ප්ලාස්ටික් කෑලි දෙකක් හම්බ වෙනවා. මේ ප්ලාස්ටික් කෑලි දෙක AC එකට මේ බෑග් එකකින් ගලවන්න නෙමෙයි තියෙන්නේ. ඒකට සවි කරලාමයි තියෙන්නේ. ඒක නිසා පහසුවෙන්ම දෙපැත්තට AC එක දෙපැත්තට ඒක සම්බන්ධ කරගන්න පුළුවන්. ඒ වගේම මෙතන ඩ්‍රේන් හෝස් එක සම්බන්ධ කරන්න පොයින්ට් එකක් තියෙනවා. මෙතනදී ඔයාලට මේ ඩ්‍රේන් හෝස් සම්බන්ධ කරලා මෙන්න මේ විදිහට ඔයාලට පුළුවන් සර්විස් කරලා ඉවත් කරන වතුර ටික ලේසියෙන්ම බෝලියකට වගේ එකතු කරගන්න. ඒ වගේම එහෙමත් නැත්නම් ඔයාලට පහසුවෙන්ම සර්විස් බෑග් එක දාලා AC එක සර්විස් කරද්දී ඉවත් කරන වතුර ටික හැමතැනම යන්නේ නැති වෙන්න ලේසියෙන්ම එකතු කරගන්න පුළුවන්. බලන්න ලස්සනට බෑග් එක සම්බන්ධ කරන්න පුළුවන්. කිසිම කරදරයක් නැහැ. දෙපැත්තට ඇද්දට පස්සේ ඔයාලට මෙන්න මේ විදියට AC එකට දාලා වතුර වටේට ඉහෙන්නේ නැති වෙන්න AC එක සර්විස් කරගන්න පුළුවන්. ඔයාලට I-TEC එකේ අපි I-TEC Electronic 077 83 86 476 කියන WhatsApp අංකෙනුත් I-TECelectronic.lk කියන වෙබ්සයිට් එකනොත් මේ මිලදී ගන්න පුළුවන් කියලාත් මතක් කරනවා. අද මේ හඳුන්වලා දෙන්න බෑග් එක ඉතාමත් පහසුවෙන්ම පුළුවන් AC එකක් සර්විස් කරගන්න. බලන්න, ඒ කියන්නේ දැන් මෙතනදී සාමාන්‍ය බෑග් එක වගේ නෙමෙයි, උඩින් කවර් එකකුත් එනවා. මෙතනදී මේ අලවන්න තියෙන්නේ මේ විදිහට අලවල වලට මේක ලස්සනට සර්විස් එක කරගන්න පුළුවන්. වතුර හැමතැනම යන්නේ නැති වෙන්න. සාමාන්‍ය බෑග් එකකදී නම් මේ දේ කරන්න අමාරුයි, ටිකක් අපහසුයි. දැන් මේකෙදි ගොඩක්ම ලේසි. ඒ කියන්නේ දෙපැත්තට හොඳට කට හොඳට ඕපන්, ඒ කියන්නේ AC එක හොඳට ඕපන් වෙලා තියෙනවා. අපිට ප්‍රෙෂර් ගන්න එක හොඳට එහෙම කරගන්න පුළුවන්. හැමතැනම වතුර යන්නේ නැති විදිහට ඒ ඩ්‍රේන් බටෙක් තියෙනවා. ඩ්‍රේන් බටෙන් වතුර ටික ඉවත් කරන වතුර ටික එකතු කරගන්නත් පුළුවන්. ඉතාමත්ම පහසුයි මේකෙන් සර්විස් කරගන්න. මෙන්න මේ ආකාරයට අපිට පුළුවන් වතුරට ඉවත් කරන සර්විස් කරලා ඉවත් කරන වතුර ටික බෝලියට එකතු කරගන්න. මම හිතන්නේ අපිට පැහැදිලි වෙන්න ඕන අද කතා කරේ AC සර්විස් බෑග් එකක් ආධාරයෙන් AC එකක් සර්විස් කරගන්න
අපි අද හඳුන්වලා දීපු බෑග් එක QD 562 565 කියන මොඩල් දෙකට අයිති වෙන බෑග් එක තමයි අද අපි ඔයාලට හඳුන්වලා දෙන්නේ. ඉතාමත් පහසුවෙන්ම AC එක සර්විස් කරගන්න පුළුවන් ඔයාලට. අපි බලමු කොහොමද මේ AC සර්විස් බෑග් එක භාවිතා කරලා AC එක සර්විස් කරගන්න කියලා. ඔයාලට වීඩියෝ එක අවසානයේදී බලා ගන්න පුළුවන් මේ බෑග් එක භාවිතා කරලා අපි කොහොමද සර්විස් එකක් කරේ කියලා. එහෙනම් අද මම නතර වෙනවා. සුබ දවසක් හැම දිනකටම I-TEC Electronic සිංහල channel එකත් කියලා දැනුම බෙදාගත්තට ඔයාලා රැඳී සිටින්න වීඩියෝ එක තමයි කරනවා. සුබ දවසක් හැම දිනකටම.